ඔන්න ළමයි තෑග්ගක් හම්බෙච්ච එක වීඩියෝ එකක් පෙන්නන්න තමයි මේ ආවේ. ඉතින් තෑගි ගොඩක් හම්බෙච්ච තියෙනවා. හැබැයි මේක තෑගි ගොඩත් එක්ක තිබ්බට පස්සේ මාර සුවඳයි ළමයි. මේ මං ගෙස් කරා මේකේ මොනවද තියෙන්නේ කියලා. ඒ වුණාට කියන්නේ නෑ, නිකන් හරි පැකින් එක ඇරුවට පස්සේ තියෙන්නේ ඒක නෝන ඉතින්. ඒ වුණාට මේක හම්බෙච්ච වෙලේ ඉඳලා සුවඳයි අප්පා. මේ ඉතින් මේක තියාගන්න බැරි එකක් කියලා තේරුණා. ඒ නිසා අනිත් වීඩියෝස් ඔක්කොම අරගෙන මේක කරන්න ගියොත් ඉතින් මේක එවපු කෙනාට වැඩකුත් නෑ මට වැඩකුත් නැති වෙනවා. ඒක හින්දා මේක ඔන්න අද තමයි හම්බ වුණේ. ආපු වෙලේ ඉඳලා මේ මුළු මේ රූම් එකම සුවඳයි. මේ කඩලා බලමු ඉක්මනට මොනවද තියෙන්නේ කියලා. දැන් මේක තියාගෙන ඉන්න එකත් මාර හිතට වදයක්. පෙරේත කමනේ. ඉස්සෙල්ලා කියන්න ඕන කවුද මේක එව්වේ කියලා ඉතින්. පෙරේතකම වැඩි වුණාම ඔක්කොම අමතක වෙනවා. ගීතිකා කියලා තමයි තියෙන්නේ. ඌරු බොක්කෙන් ඇවිත් තියෙන්නේ. ෆෝන් නම්බර් එක තියෙනවා 076 67 61 679. ඉක්මනට කඩලා බලමු මොනවද තියෙන්නේ කියලා. අම්මා සුවඳ. මං ගෙස් කර එක හරි වගේ. ඔමින්න ඔමින්න ඔමින්න. මේක මට හරි වැරදුනොත් කියලා මං මේක කිව්වේ නැත්තේ. ඒ වුණාට මං ගෙස් කරපු එක හරි. අච්චාරු. මට මේක හම්බෙච්ච වෙලේ ඉඳලා විනාකිරි අච්චාරු සුවඳ අර අපේ සිංහල අච්චාරු සුවඳ බෑ. මේ ඉතින් මේ තියෙනවා පොට් බිරියානි. ෆෝන් නම්බර් එක ආයෙම තියෙනවා 076 67 61 679 කියලා. ඉතින් ඉක්මනට රස බලමු. මම මාර ආස කෑමක්. අච්චාරු සමහර වෙලාවට මං හදනවා ගෙදර මේ කට්ටියක් හදනවා. හදලා වටේටම බෙදනවත් එක්ක. ඒකේ ලස්සන. ලෙටර් එකකුත් එවලා තියෙනවා. ඊට කලින් මේක මං කාලා ඔයාලට රස කියන්නම්. ඇත්තටම රසයි. මේ ගොඩක් කන්න බෑ, බත් එක්ක කන්න ඕන. මේ හරිම රසයි. මේ අර හොඳට විනාකිරි දාලා හොඳ රසට හදලා තියෙනවා. ඇත්තටම ගොඩාක් thanks. මේ මේක බලන්න ඕන ඔක්කොටම කලින්. ඔක්කොටම කලින් කිව්වට ඉතින් කාලා ඉවරයි නේ නේ. ඔක්කොටම කලින් නෙමෙයි, අන්තිමට තමයි මං ඒ වැඩේ කරන්නේ. මේක පිඟිලා දරුවෝ, ඒක තමයි ප්‍රශ්නේ. මේකේ තියෙනවා මధు අක්කේ මං හැමදාම ඔයාලගේ වීඩියෝ බලනවා. මං ගොඩාක් ආර්ථික ප්‍රශ්න මැද ජීවත් වෙන කෙනෙක්. මං අද මගේම කියලා දෙයක් පටන් ගන්න ඕන නිසා පුංචි බිස්නස් එකක් පටන් ගත්තා. මං මාතර ඌරුබොක්ක මගේ ඌරුබොක්ක. මගේ පේජ් එක රුවිරු පොට් බිරියානි. මම අච්චාරු මාළු ඇඹුල් තියල් බිරියානි රයිස් මෝජු කජු නූඩ්ල්ස් බයිට් වගේ තව කෑම ජාති හදනවා. පුළුවන් නම් මට හෙල්ප් එකක් දෙන්න. අච්චාරු එකක් අක්කට එව්වා. කාලා බලලා රසයි නම් විතරක් කියන්න. රසයි අනේ රසයි, ඇත්තටම රසයි. ඉතින් කාලා බැලුවනේ. තාම කටේනේ. මේ ෆෝන් නම්බර්ස් දෙක තියෙනවා. 076 67 61 679. අනිත් නම්බර් එක WhatsApp number එක තියෙනවා. 076 67 61 679. දෙකම එකනේ ළමයි. මේ ඉතින් බුදු සරණයි ගෞරානි පුතා ආදරෙන් මතක් කරා කියන්න මගේ FB account එක ගීතිකා, FB page එක රුවිරු පොට් බිරියානි. ඉතින් දැක්කද? දැක්ක නේද? අන්න ඒක තමයි එයාගේ පේජ් එක. ඉතින් ඌරු බොක්කේ ඉඳලා මං වෙනුවෙන් මේ රසම රස අච්චාරු තෑග්ග ඔයා එව්වට ඔයාට ගොඩාක් thanks. මේ ඉතින් මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඔයා අමාරුවෙන් කරගෙන යන ඔයාගේ පුංචි බිස්නස් එක වැඩි වැඩියෙන් සාර්ථක වෙන්න කියලා. දවසක හොඳ තැනකට යන්න ලැබෙන්න ඕන, දුක් වෙන්න එපා. පුංචියට පටන් ගන්න අය තමයි දවසක හොඳ තැන් වලට යන්නේ. ඒ නිසා බය වෙන්න එපා.. මේ උනන්දුවෙන් උත්සාහයෙන් ඔයාගේ වැඩේ කරගෙන යන්න. හොඳ තැනකට යන්න ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවි. මේ ඉතින් බලන් ඉන්න ඔයාලත් පුළුවන් සපෝට් එකක් දෙන්න. මේ රස රස කෑම වර්ග ගොඩාක් හදනවා. ඉතින් මේ රට යන අයට උනත් ගෙන්න ගන්න පුළුවන්. මේ මොකද අර කල් තියාගන්න පුළුවන් කෑම වර්ග හදනවනේ. මේ ඉතින් කතා කරලා බලලා ඔයාලට කැමති දෙයක් තියෙනවා නම් ගෙන්න ගන්න සපෝට් එකක් දෙන්න අනිවාර්යෙන්. එහෙනම් ගොඩාක් thanks. ගිහින් එන්නම්. බයි..